Man has applied two coats to almost everything he's ever painted. But with Dulux, once is enough. Maskman TV YouTube channel එකට ඔබ සියලු දෙනාම බොහොම ආදරෙන් පිළිගන්නවා. අද දවසේ අපි ගෙන එන්න බලාපොරොත්තු වෙන්නේ බොහොම අපූර්ව වීඩියෝ එකක්. මීට දශක ගණනාවකට පෙර රූපවාහිනිය තුළ විකාශනය වූ ජනප්‍රියත්වයට පත් වෙළඳ දැන්වීම් කීපයක් තමයි අද දවසේදී අපි ඔබගේ රසාස්වාදනය සඳහා ගෙන එන්න බලාපොරොත්තු වෙන්නේ. මේ වීඩියෝ එක හොඳ අත්දැකීමක් ඔබට ලබා දෙන වීඩියෝ එකක් වෙනවා නොඅනුමානයි. එසේනම් වීඩියෝ එකත් එක්ක එකතු වෙමු. මුලින්ම නෙස්ලේ සමාගම විසින් එම කාලවකවානුව තුළදී හඳුන්වා දුන් එව්රිඩේ පිටි සම්බන්ධයෙන් ප්‍රචාරය වූ බොහොම අපූර්ව වෙළඳ දැන්වීමකට අපි එකතු වෙමු. දැන් නව එව්රිඩේ රස උකු කිරම. එය උකුයි කදිමයි රසයි අපූර්වයි. එය තේ පානය සඳහාම සෑදූ ඉස්තරම් සංග්‍රහයක්. හරිම රසයි. රසට මඳ වෙනි වාසි මිලක්. එව්රිඩේ උකු කිරම තේ පානයේ ඉහළ සතුට. මීළඟට ඔබ නරඹන්නේ පොන්ඩ්ස් කෝල්ඩ් ක්‍රීම් සම්බන්ධයෙන් විකාශනය වූ බොහොම අපූර්ව වෙළඳ දැන්වීමක්. මං කොහොමද අක්කිගේ බ්‍රයිඩ්ස්මේඩ් වෙන්නේ? ඒ මොකද? හැමදාම සබන් පාවිච්චි කරලා මූණ හෝදනවා. ඒ වුණාට සම පැහැපත් නෑ. රියලි. සබන් ගෑවට මදි. පොන්ඩ්ස් කෝල්ඩ් ක්‍රීම් පාවිච්චි කරන්න. බලන්න පොන්ඩ්ස් කෝල්ඩ් ක්‍රීම් මූණට කාවැදුණු කුණු ඉවත් කරලා හම සිනිඳු කරන හැටි දැක්කද? හා නේ. ඔය හමට කාවැදුණු කුණු හින්දායි මූණේ පැහැයක් නැත්තේ. ආ දැන් නම් මගේ හම හරිම සිනිඳුයි. ඔයා ළඟදිම ලස්සන මනාලියක් වෙයි. පොන්ඩ්ස් කෝල්ඩ් ක්‍රීම් මූණට කාවැදුණු කුණු ඉවත් කොට සම සුසිනිඳු කරයි. මෙන්න දශක ගණනාවකට පෙර ලංකාබෙල් සමාගම විසින් ප්‍රචාරය කළ වෙළඳ දැන්වීම. සිල්වා මහත්තයා, සිල්වා මහත්තයා, අපේ කට්ටිය සෙට් වෙලා. ඈ? අපේ කට්ටිය සෙට් වෙලා. ස්ටෙලාද? පොඩ්ඩක් ඉන්න. ස්ටෙලා? නෑ නෑ, ස්ටෙලා නෙමෙයි. කට්ටිය සෙට් වෙලා කියලා කිව්වේ. ආ ඇයි සෙනවිරත්න මහත්තයා? පත්තරේ පොඩක් ඉල්ල ගන්න පුළුවන්. ෆෝන් එකක් තිබ්බනම් ඔහොම වෙන්නේ නෑනේ. දැන් 9990කට බෙල්ටෙල් පෙරගෙවුම් සමඳතාවයක් ඔබත් අදම ලබා ගන්න. ලංකා බෙල් කතා කරමු ඉදිරි කරමු. කට්ටිය සෙට් වෙලා. රැස්වීමක්ලු. මීළඟට ඔබ නරඹන්නේ එලිෆන්ට් හවුස් සමාගම වැනිලා අයිස්ක්‍රීම් හඳුන්වා දීම සඳහා ප්‍රචාරය කරන ලද බොහොම අපූර්ව වෙළඳ දැන්වීමක්. මල්ලි වැනිලා ඩ්‍රීම් එකක් දෙන්න. සුදු පාට මීදුම් ගලාලා අර පේන කන්දේ වෙලිලා මදහාසෙ පෙන්වා වැනිලා දෙදෙනාට රහසේ කියාදේ ආදරේ ආදරේ. මල විසේ. මෙන්න sir. Elephant House Vanilla Dream Ice Cream. හීනෙන් නොව හැබැයින් රස විඳින්න. අපි සියලු දෙනාම දැනටත් ආස කරන මැලිබන් ලෙමන් පෆ් සම්බන්ධයෙන් ප්‍රචාරය වූ වෙළඳ දැන්වීමකට දැන් අපි එකතු වෙමු. Puff, puff, lemon puff, Maliban lemon puff. Who's got the taste? Who's got the crunch? It's got to be Maliban. Maliban. Maliban lemon puff, puff, lemon puff, Maliban lemon puff. Tangy lemon flavor, creamy smooth inside. That's right. Take a bite of Maliban. Maliban. Maliban lemon puff, puff, lemon puff, Maliban lemon puff. If it's lemon puff, make sure it's Maliban. මෙන්න එම කාලවකවානුව තුළදී රිච් ලයිෆ් හඳුන්වා දීම සඳහා පළ වූ වෙළඳ දැන්වීම. Good morning කිරි මාමේ. Good morning මගේ පැටියෝ. It's absolute convenience. Liquid milk that's fresh and pure. Don't go away, Kirimame. We all want some rich life. No mixing, no hassle. It's delicious, rich life. No mixing, no hassle. Full of goodness, rich life. මීළඟට ඔබ නරඹන්නේ ඇන්කර් පිටි සම්බන්ධයෙන් ප්‍රචාරය කරන ලද වෙළඳ දැන්වීමක්. දැයේ මව්වරුන් වෙත සෙනෙහසින්. අපි කවුරුත් අදටත් නරඹන්න ආස කරන මල්ටිලැක් වෙළඳ දැන්වීම තමයි දැන් ඔබ නරඹන්න සූදානම් වන්නේ. Sir, this is truly a masterpiece. It's expensive, of course. It's $10,000. Can you get me this color? Why not? Multilac Colorist Fonts has a range of over 10,000 colors. Multilac, add color to your life. මෙම වීඩියෝ එකේ අවසාන වෙළඳ දැන්වීම වශයෙන් මා තෝරාගත්තේ අපි අදටත් කැමති, එදත් කැමති, අදටත් කැමති, අපි කවුරුත් කැමති කැන්ඩොස් වෙළඳ දැන්වීම. එහෙනම් අපි කැන්ඩොස් වෙළඳ දැන්වීම සමග එකතු වෙමු. ඔබමයි මා හදවතේ සතුටු සිනාවන් මතු කළේ, එය රසබර හැඟුමක් වෙයි සෑම දිනේ. රැඟුමක් වගේ මිහිරක් මැවේ හද ලං වුණේ ඔව් කැන්ඩොස් රස රහසයි සෑම මුවේ. කෙළිබිමේ මිතුදම් මැවේ මිහිරටයි සිත දිව ගියේ, විඳින්න කැන්ඩොස් දැන් සිනා මැවේ. මම විශ්වාස කරනවා මේ වීඩියෝ එක නැරඹූ ඔබ අපූර්ව අත්දැකීමක් ලබා ගත්තා කියලා. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එකට ලයික් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න, ඒ වගේම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. දිගින් දිගටම අපි සමග රැඳී සිටින්න ඔබ තමයි අපේ ශක්තිය. ස්තුතියි. ඊළඟ වීඩියෝ එකෙන් නැවත හමු වෙමු.